අද කාලේ තරුණයන් සමාජයට එන්නේ සල්ලි හොයන රේස් එකට ලෑස්ති වෙලා. 50,000 බල්ලද? ඇයි මේ ළමයා මෙහෙම කරන්නේ? මං හිතුවනේ මේ වැඩ නතර කරලා කියලා. මේ නිල ඇඳුම විනයක්, ශික්ෂණයක්, මේක ප්‍රතිපදාවක්. ඔයා තරුවක් වෙන්න යන්නේ. අයියේ ඇත්තටම අයියේ මොනවද පොලිටික්ස් කියන්නේ? ඡන්දදායකයාට සර්විස් එකක්. අපිට බිස්නස් එකක්. යකෝ හීන දැකපන්. ඒ වල ජීවත් වෙයන්. ඔය චැනල් එකෙන් කරන සමහර වීඩියෝස් ඉතාම සමාජ විරෝධී ජුගුප්සාජනක දේවල්. මම කරන්නේ එන එන අතුරු කිරි කපලා දාන එක. අනිත් එක සෝෂල් මීඩියා සෑහෙන ස්ට්‍රෝං. ඒක උස්සගත්තොත් ඒක මිස්ටර් සූර්යයට හොඳ නෑ, මට හොඳ නෑ. එතකොට මම සූර්යා ස්වර්ණජීව මේ කතාවේ අවසානය ලියන්න මං ඔයාට බාර දෙනවා. Never give up. Be on your toes. මම සූර්යා ස්වර්ණජීව. This is a new beginning of a new era.